මම අනුරාධා ඉන්නේ කිරිඳිවැල. අපි Facebook එකෙන් තමා මේ මැෂින් ගැන අපිට මැෂින් එකක් හොයා හිටියේ ආයුර්වේද බේත් වර්ග කොටා ගන්න වියලි ද්‍රව්‍ය. ඉතින් මහත්තයාට තමා ඕන වෙලා තිබුණේ. ඊට පස්සේ අපි Facebook එකෙන් බලලා තමයි මේ මැෂින් එක ඕඩර් කරේ මේ HDB ආයතනයෙන්. එතකොට අපි ඕඩර් කරේ අල්ට්‍රා ෆයින් ග්‍රයින්ඩින් මිල් එකක්. ඊට පස්සේ දැන් ඒක ඕඩර් කරලා දවස් දෙකක් ඇතුළත දැන් අද ආවා එයාලගේ නියෝජිතයෝ. ඇවිල්ලා මේ අපිට මේ මැෂින් එක ෆික්ස් කරන විදිය ගැන හොඳට කියලා දුන්නා. ඉතින් අපිත් ඒකේ වීඩියෝ එකකුත් දාගත්තා. ඉතින් එයාලා ඇවිල්ලා ඊට පස්සේ අපි සාම්පල් එකකුත් කොටලා බැලුවා. මේ කියන්නේ හාල් ටිකක් දාලා කොටලා බැලුවා. ඇත්තටම මැෂින් එක ගොඩක් හොඳයි. හොඳට ඒක පවුඩර් එකක් හොඳට කෙටිලා ඇවිල්ලා තිබුණා. ඇත්තටම ඒ කියන්නේ සෑහීමකට පත් වෙන්න පුළුවන් මැෂින් එක හොඳ තත්ත්වයේ තියෙනවා. එතකොට තව කාට වුණත් මේ මැෂින් එක ගන්න, ඒ කියන්නේ ගන්න හොඳයි කියලා අපිට කියන්න පුළුවන්. හොඳ තත්ත්වයේ තියෙනවා. ඉතින් ඇත්තටම අපි සෑහීමකට පත් වෙනවා මේ මැෂින් එකේ ක්‍රියාකාරීත්වය ගැන. මේක ගැනීම ගැන ඇත්තටම දැන් අපි සෑහීමකට පත් වෙනවා. අපිට ගොඩක් වැඩ කරගන්න පුළුවන් මේකෙන්. ඉතින් ආයුර්වේද බේත් වර්ග කොටා ගන්න තමා බලාපොරොත්තු වෙන්නේ. තව ඒක ඒ වගේම දැන් මේ ආපු නියෝජිතයෝ වුණත් ඇත්තටම අපිට ගොඩාක් හොඳට මේක කියලා දුන්නා. මැෂින් එක ෆික්ස් කරලා දීලා එයාලා මේක ක්‍රියා කරන්නේ කොහොමද? එතකොට අපි ඒව කොහොමද අපි ඒක පරිස්සමෙන් පාවිච්චි කරන්න ඕන කියලා හැම ඒක අපිට කියලා දුන්නා හොඳට. ඉතින් තව කෙනෙකුටත් මේ වගේ බඩුවක් ගන්න ගොඩාක් රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතා හොඳ මට්ටමේ තියෙන මේ මැෂින් එක ගන්න කියලා බය නැතුව කියන්න පුළුවන්.